හායි යාළුවනේ, ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ අද ලේසර් ලයිට් වල ඔෆර් එකක් තමයි අරන් ඇවිල්ලා තින්නේ. YL 303 කියන මොඩල් එක ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ. මේ වීඩියෝ එකේ පේනවා ඇති. මේකෙන් ඔයාලට මේ වගේ ගිනි කූරක් වුණත් පත්තු කරන්න පුළුවන් විදිහේ ලේසර් ලයිට් එක තමයි අරන් ඇවිල්ලා තින්නේ. මේකේ ඔයාලට ඉස්සරහට හයි කරන තව කෑල්ලක් හම්බ වෙනවා. ඒකෙන් ඔයාලට මේ වගේ බැක්ග්‍රවුන්ඩ් එකට මොකක් හරි ලයිට් සිස්ටම් එකක් ඔයාලට රටාවක් පත්තු කරලා තියන්නත් පුළුවන් විදිහ මේ ලේසර් ලයිට් එකෙන් ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඒ වගේම තනි ලේසර් ලයිට් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඩිරෙක්ට් ලයින් එකක් විදිහටත් මෙන්න මේ වගේ පාවිච්චි කරන්න පුළුවන් ලේසර් ලයිට් එක තමයි. මේක ඔයාලට කී ටැග් එකක් විදිහට ඒ වගේ පාවිච්චි කරන්න පුළුවන් පොඩි ලයිට් එක. කට්ටිය දන්නවා මේක ගැන දන්න කට්ටිය මේ වගේ ලේසර් ලැම්ප් එක තමයි ඔයාලට හම්බ වෙන්නේ. මේ වගේ ලයිට් තුනක් හම්බ වෙනවා ඔයාලට. අපි ඩිනාර් 5කට කුවේට් එකේ ඕනෑම තැනකට ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. මේකේ විස්තර ටික තමයි ඔයාලට මම මේ පෙන්නන්නේ. මේකේ තියෙන විස්තර ටික ඔක්කොම ඔයාලට පේනවා මෙතන තියෙන්නේ කොහොමද කියලා. ලයිට් එකේ එළිය ඒ වගේ දේවල් ඔක්කොම විස්තර ටික මේකේ තියෙනවා. මේ වගේ ලයිට් තුනක් ඔයාලට ඩිනාර් 5කට කුවේට් එකේ ඕනෑම තැනකට අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. අවශ්‍ය කට්ටිය කෝල් එකක් අරගෙන ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න. අපේ ෆෝන් නම්බර් එක තමයි 51 63 73 62 නම්බර් එක. ඒ නම්බර් එකට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දාලා ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න. ඒ වගේම අපේ ෂොප් එකට ඇවිල්ලත් ගන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ ෆාහිල් වල අල්බාහ් සුපර් මාකට් එකේ එහා පැත්තේ තමයි තියෙන්නේ. එතනට ඇවිල්ලත් ගන්න පුළුවන්. මේ වගේ ඔයාලට වෙන වෙනම චාර්ජර් මේ වගේ බැටරිය චාර්ජ් කරගන්න පුළුවන් චාර්ජරුත් එක්කම තමයි හම්බෙන්නේ. මේ වගේ බොක්ස් තුනක් හම්බ වෙනවා. ඩිනාර් 5ක් විතරයි වෙන්නේ. අවශ්‍ය කට්ටිය දැන්ම ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න.